එතකොට මම පාවිච්චි කරන වාහනේ බැලුවොත් තාම කයිරන් ජිප් එකක්. හරි ටික කාලයකට පස්සේ ආයේ වීඩියෝ එකක් කරන්න කියලා හිතුණා. ආද ඉන්නේ පේරාදෙනියේ. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු මේ ළඟදී ගියානේ මේ ලස්සන කතාවක් මේ අපේ නවලෝක අධිපති තුමාගේ. ඉතින් මම ඒකත් එක්ක පොඩි එතුමාගේ සමහර වොයිස් නෝට් එක්ක මම පොඩි මේ සවන් දීමක් සිදු කරා. තෘප්තිමත් වෙනවා, කෙනෙක් වින්දනයක් ලබනවා, තව කෙනෙක්ව සන්තෝෂ කරලා. මම එහෙම කරන්නේ මම සන්තෝෂ වෙලයි මම වින්දනයක් ලබන්නේ. එතකොට මම පාවිච්චි කරන වාහනේ බැලුවොත් තාම මේ ලංකාවේ හදන එකක්. කයිරන් ජිප් එකක්. ඉතින් හැමෝම අහන මට ඒක ප්‍රශ්නයක් නෑ. මට යන්න මගේ වාහනේ මගේ නම් මට වෙන ප්‍රශ්නයක් නෑනේ. බස් එකේ ගියොත් නේ ප්‍රශ්නයක් තියෙන්නේ. හරි. ඒකත් එක්ක මහරි අපූර්ව කතාවක් එතුමා කියනවා මේ අර සීන් එක පැත්තකින් තියමුක. ඒක තමයි මේ ඕනම දෙයක් එයා කරන්නේ මේ දැන් කියලා මේ මොහොතේ ශනිකව. ඒ කියන්නේ ඩිසිෂන් ගන්නේවා දැන්. ඒතර ඒ ශනික තීරණ ශනික ඩිසිෂන් ඒ කියන්නේ ඉතාමත් වේගවත් එක්සිකියුෂන් තියෙන කට්ටියට තමයි මේ ලෝකේ ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා කියනවා. දහන දෙයක් තමයි මම කරන දෙයක් තමයි කාලෙක ඉඳලා දැන් කියන ප්‍රතිපත්තිය. කියන්නේ මට අද නෙමෙයි. දැන් මේ මොහොතේ දැන් ඉවරයක් කරන්න ඕනේ. මම වෙලාවක් කිව්වොත් ඒ වෙලාවට මට වෙලාවට එන්න කිව්වොත් මම ඒ වෙලාවට එනවා. මම කවදාවත් පරක් වෙන්නේ නැහැ. පරක් වෙනවා නම් මම කෝලෙක් දිරගෙන මට විනාඩි 5ක් පරක් වෙයි කියලා. ඒක මගේ පරක් වෙන්නේ පාරේ මොන හරි වෙන්න පුළුවන්. ඔව්. ඒ වගේ අපි පාලනය නොකරන අවස්ථාවල අනිත් ඒගොල්ලන්ට කරන ගරු කිරීමක් වශයෙන්. එතකොට තමයි මටත් මොන හරි ගරුත්වයක් ලැබෙන්නේ. මම එහෙම කරලා මම හැම දෙයින්ම අර ආසාවක් තෘප්තියක් මට ලැබෙන්නේ තව තැනකට තව බිස්නස් එකකට යන්න පුළුවන්කම තිබුණේ මට වෙලාව තිබුණා. මට ඕන තරම් හිතන්න වෙලාව තිබුණා. මම එකක් බදාගෙන දෙකක් බදාගෙන තුනක් බදාගෙන 10ක් බදාගෙන හිටියේ නෑ. මම තව ශ්‍රේෂ්ඨ වලට ගියා. එකකින් එක වෙනස්ම දේවල් මම කරේ. ඒ වගේම අර කමිට්මන්ට් එක කන්සිස්ටන්සි එක දිගට තියාගෙන ඉන්න කට්ටියට තමයි මේක දිනන්න පුළුවන් කියලාත් කියනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති එතුමා කියන්නේ එතුමා බිලියනපතියෙක්නේ. ඒතර ලංකාවේ හැටියට ගත්තාම ඒතර LKR වලින් ගත්තාම ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ හැමෝම කියන්නේ අපි කියන දේම තමයි. ඉතින් ඒකත් එක්ක ඔයාලට වැදගත්කමක් වෙයි හැම දෙයක්ම. ඒ කියන්නේ සමහර දැන් හිතන්න දැන් මම පටන් ගත්ත සමහර ප්‍රොජෙක්ට් තියෙනවා මේ ඒ කියන්නේ සමහරට රෑ 12ට එකට අයිඩියා එක ආවම ඒ වෙලාවෙම එක්සිකියුට් කරලා පටන් ගන්න. හැබැයි ඕක හිතේ තියෙන කෙනෙක් පර්ෆෙක්ට් වෙනකන් හිතේ තියෙන කට්ටිය ඉන්නවනේ. ඒ පර්ෆෙක්ට් වෙනකන් හිතේ තියෙන කට්ටිය මොකද කරන්නේ? මුකුත් වැඩක් කරන්නේ නැතුව කාලේ මරනවා. හැබැයි මම සමහරට පටන් අරන් ෆේල් වෙන්න පුළුවන්. ෆේල් වුණාට ඒ ෆේල් වෙච්ච තැනින් මොකද්ද රීසන් කියලා හොයාගෙන ඉගෙනගෙන ආයෙ ඒක කරලා ඉවර වෙලා ආයෙ නැවත කරලා සක්සස් වෙනකන් කරලා ගුරුවරු හොයාගෙන ඒතර ඒක නැවත කරලා ඉවර වෙලා මේ ඒක සාර්ථකතාවයට පත් වෙනවා. ඉතින් ඔයාලත් මතක තියාගන්න එහෙම මේ කමිට්මන්ට් එක කන්සිස්ටන්සි එක මේන්ටේන් කරන්න. ඒ අතරතුරම මේ අනිවාර්යෙන්ම ඔයාගේ වැඩ කළ යුතු වැඩ නම් අනිවාර්යෙන්ම ඒ මොහොතේදී සනිකව ස්ටාර්ට් කරලා පටන් අරගෙන කරගෙන යන්න. කල් දාගන්න එපා. ඒ කියන්නේ පර්ෆෙක්ට් දේවල් පර්ෆෙක්ට් වෙන්නේ නැහැ කවදාවත් කිසිම කෙනෙක්ට. ඒක කල් ගන්න එපා. දේවල් පර්ෆෙක්ට් වෙනකම් බලන් ඉන්න එපා. දේවල් කළ යුතු දේවල් තියෙනවා නම් ඉමීඩියට්ලි මොහොතේම හෙටත් නෙමෙයි අද හවසත් නෙමෙයි මේ දැන් මේ මොහොතේදී කරන්න. ඒක ලෝකේ ඕනම බිලියන කෙනෙක් පිළිගන්න දෙයක්. ඒ වගේම පොඩි මතක් කිරීමක් තියෙනවා අපේ ක්‍රිප්ටෝකරන්සි 36 වෙනි බැච් එක. මම හිතන්නේ පටන් ගන්නවා මේ වීකේ පටන් ගන්නවා. ඔයාලට කැමති නම් ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න 077 445 6085. ඒ වගේම අලුත් කට්ටිය ඉන්න subscribe කරන්න. අපි කරන්නේ කොටස් වෙනදපර සහ ක්‍රිප්ටෝකරන්සි වීඩියෝස්. නෑ මම ෆේල් වෙන්නේ නැහැ කියලා මම කිව්වනේ. මම අනිත් එක්කෙනා ෆේල් වෙච්ච එකෙන් මම ඉගෙන ගත්තා. ඔව්. මම එයාගේ වැටීම තමයි මගේ නැගීම. රයිට්. අනිත් එක්කෙනා ෆේල් වෙච්ච දිහා බලාගෙන ඉඳලා ෆේල් නොවි ගමන ආවා. ඔව්. මොනවා හරි මට කිව්ව දේ මම ඔළුවෙන් ගාන හදනවා. ඒක මගේ පුරුද්දකට ගිහිලා දැන් මට වෙන accountant කෙනෙක් calculator එකක් ගහනවා. මම ආසන්න ගානකට මං ඇවිල්ලා හැම දේම මම ගාන හදලා ඉවරයි. එතනදී තමයි වැඩේ පටන් ගන්න. ඒක ලාභද පාඩුද කියලා මට හිතෙනවා. එතකොට ඕනම දෙයකදී ඒ අත්දැකීම ඔබගේ. ඔව් ඒක මම පුරුදු කරගත්ත දෙයක්. ඒක මට ගණන් ටිකක් පුළුවන්. එතකොට ඔළුවේ
නිකම්ම මම ගාන හදා ගන්නවා. හදාගෙන තමයි මම වැඩේට බහින්නේ. මොකද අපි කොස්ට් එකක් අපි කරේ නැත්තම් හැම වැඩේම අපි කොස්ට් එක අපි දන්නේ නැත්තම් දැන් බලන්න අපේ ස්ටාෆ් එකෙන් මම අහන දෙයක් තමයි ඔයගේ ගිය මාසේ පඩිය කීයද ඒකත් එක්ක වියදම් කරපුවා කීයද අනේ සර් බැලුවේ නැහැ මම කො බලන්නේ නැතුව කොහොමද වියදම් කරන්නේ ඒවා දැනගන්න ඕනේ ඔයගේ පඩිය 75000 නම් 85000ක් වියදම් කරාද නැත්නම් 65000ද වියදම් කරේ කියලා. ඉතුරුක් තියනවද කියලා නේ. අර කවුරුත් අපේ එහෙම බජටින් කරන්නේ නැහැ. දැන් අපි පුරුද්දක් නැහැ අපේ කම්පැනි වල කරනවා හැබැයි පුද්ගලයෝ කරන්නේ නේ. ඒතර ඒක කරේ නැතුව අපි ප්‍රශ්න වලට මැදි වෙන්නේ ඕකයි.